Devo che non hai proprio una legge che va andare a essere mandato. Kirti mandano matrini. Kirti mandano matrini alla piazza della materno. Ranushi P. Shiran P. Smahata P. Tora alla materno. Pavitra della Sati Matrini alla piazza della materno. Vintavata. Kamal Ari Ratna Mahata alla piazza della materno. Adyakshya Pavitsi. Obasiyon Nera alla piazza della materno. Vintavata. දක්ෂතම හඬ කැවීම වෙනුවෙන් සම්මාන සහ සාධික පත්‍රය දිනාගෙන ගලන්නේ දිල්කි සෙවන්දි. දිල්කි කොහොමද ප්‍රසන්නව කරන්නේ? දක්ෂතම හඬ කැවීම. බින්න මතක අඩවි වැඩසටහනේ දක්ෂතම හඬ කැවීම වෙනුවෙන් සාරා දිල්ෂා Sara Dilşan kendimi sahip yaptı saha. Sammaniye de bakayım. Sıda bir gavrunu bu ve ikamı da harcadı. Abi bir yerde sonuna bakayım. Rukla bakayım. සම්මාන කීපයක් ලබා දීම සඳහා චරිතාංග හඳගැනීම සඳහා අපේ ආරාධනා උත්තර වේදිකාව වැඳ සිටින තවත් සම්මාන කීපයක් අපට ලබා දීම අවශ්‍යයි. හොඳයි. මේ සම්මාන සහ සාධික පත්‍ර කැවීම තුරා මම බලන් සිටිනවා. හොඳයි අපි සූදානම් වෙන්නේ මෙව සම්මාන සහ සාධික පත්‍ර ලබා ගැනීමට. පින්ත මතක අඩවිය වැඩසටහන් චරිතාංග හර ගැනීම වෙනුවෙන් MMGP දිල්ෂාන් සාධික පත්‍රය සහ සම්මානය මෙලෙසම තුමී කරනවා. දිල්ෂාන් දිල්ෂානුත් මේ එසේ මෙසේ නෙවෙයි මම විශ්පාදක කර්තව්‍යයකට සම්මානය ලැබෙන තැන දක්වා බොහෝමයක් කැපකිරීමක් කරලා තියෙනවා. වික්‍රමනායක කරුණාරත්න සාධික පත්‍රය සහ සම්මානය ලබා ගන්නවා. පින්න මත කඩවිය වැඩසටහනේ චරිතාංග හඳ කැවීම වෙනුවෙන් අපි මෙහෙම නෙමුවන්නේ. නැගී එන හර කැවීම වෙන විදියක් නැගී එන හරුවට දැක්කද? මම නම් අද ඒක නැගී එන හරේ කැවීම. හොඳයි ඒක. පින්න මත ගන්න මේ වැඩසටහනේ නැගී එන හර කැවීම වෙනුවෙන් මනුෂ්‍යාරි විධාන ආරච්චි සමාජ සහායක මුදලිනා ගොඩනගා. මදුෂානි විධාන ආරච්චි මෙන්න මේ විදියට සාක්ෂිපත්‍රය සම්මානය දිනාගනු ලබනවා. මෙලකට ආර් පසිදු මිහිරු සම්මානය සහ සාධික පත්‍රය ලබා ගන්නවා. නැගී එන හඬ කැවීම වෙනුවෙන් ස්පෙෂල් පින්න ප්‍රදර්ශන මාධ්‍යාල නිෂ්පාදක ලබන සිංහ ගුවන් විදුලි නායිකාවේ නිෂ්පාදනය වන පින්න මත හර්ෂ විලාශ් ප්‍රමිය කුමාර සම්මානයෙන් පිළිගනු ලබනවා. හොඳයි මට හොඳට කියීමක් මේ විදිහම කියලා හිතේ හරි මම ඒක හොඳ අභියෝගයක් විදිහට බාර ගන්නවා. පින්න ප්‍රදර්ශන මාධ්‍යාල නිෂ්පාදනය කරන ලබන සිහාර ගෝවිද නායකය විකාශ වෙන පින්න මත කඩවි වැඩසටහනේ දක්ෂතම පසුබිම් හඬ කැවීම නිබන්දි කල්දේරා ඔබයි ජයග්‍රහණය කරන්නේ ඔබට එම ඇගීම ලැබෙන්නේ. වචනයක් කතා කරන හැකි හොඳ අප්‍රසන්නක දෙන්න මම හිතන්නේ සමාජලාවේ ඔක්කොම කතා කරන්න ඕනේ බය නැතු වෙවිලා මයික් එක සමාජ ඉල්ලන අඩුවෙන් එන්න
මුලින්ම හැමෝටම විශ්සුත් වෙනවා මට ඇත්තම අර අපේ බුද්ධික මහත්මයා වගේ ඇත්තම මේ සම්මානයක් ලැබීම ගැන ඇත්තම ලොකු බර මේක සම්මානයක් අරගෙන අපි මෙතන නවතිනවා දැන් අපේ දක්ෂතාවයේ මේ කලාවට අපේ මේ කලාව ප්‍රතිපෝෂණය කරනවා මට ඇත්තම සතුටුයි ඇත්තම ප්‍රගතිය ගොඩක් ඉස්සරහා අපේ ටීම් එක මේ විදිහට අගය කරපු එකට ඒවලු කියන්න පුළුවන් ලංකාවේ මම කියන්නේ පාරමී කතාවල තමයි අපි වගේ අපි ශේෂය නැත්තම් යහලේගමී ශේෂයේ සම්මාන වල සංවිධානය කරන මේ වගේ වැඩිම සම්මාන කාලා අපි කලකට ගන්න දෙන මම කියන්නේ ලංකාව ජීවිත එකම සම්මාන වල මේක වෙන්න ඕනේ. අපි මේ දෙකම අපේ මාතෘකාව ගන්න ඕනේ. තමන්ටම ආවේනික ශෛලියකින්
මధుර මනෝහර ආදරණීය කටහඬකින් රසික සිත් හදවත් වසඟයටපත් කර ගීත කෝකිලා වේදසා පෙරිනමන අද වෙනසට හරි ආදරණීය සම්මුඛ සම්මානය චිත්‍රපටයක් බැලුවොත් ඇයිගේ හඬ අපිට ලෝකාර දෙනවා ඒ ධර්ම කියාරි ආදරේ ඒක නිසා සම්මානයෙන් පිළිගවන්නේ උරේෂා රවිහාරි හොඳක් ප්‍රසන්නයි Bir gün benim yeni kavramım. ලංකාවේ ප්‍රසිද්ධ මාධ්‍යයට පස්සේ ලංකාවේ ගොඩක් සමාජ මාධ්‍ය හිසෝසුක කාලයක් මේක. හැබැයි ඒ අතරතුර දේශපාලනික දර්ශනයට වඩා එහා ගියපු අපි මේ සම්මාන ලබලා දෙන්නේ ටීවී වලින් රේඩියෝ වලින් මේ නර්වේලියන් රංගන ශිල්පීන් ගායකයන් විසින් මාත්මයා වැනි අය නිර්මාණ කරන්න මේ රටේ දුක් විඳින ජනතාව. දහඩිය සෝද හඳුනන ජනතාවට. ඉතින් ඒ වෙනුවෙන් පොළොව මට්ටමේ ඉඳලා රටේ කුවේර කැලැත්ති දක්වා විහිදලාගේ මාධ්‍ය කලාව යූටිප් නාලිකාව. යූටිප් සමාජ මාධ්‍ය හරහා හාස්‍ය ජනක වැඩසටහන් තුළින් තමන්ටම ආවෙනික වූ නිර්මාණ ශෛලීන් උපයෝගී කරගනිමින් ශ්‍රී ලාංකීය ප්‍රේක්ෂකයන්ගේ රසාලිප්තය මෙන්ම සමාජීය මෙහෙවර වෙනුවෙන් ඉටු කරන අපිරිමිත කැපකිරීම සඳහා යෝගී නායකව ලඟයි සිටයි වෙනස සම්මානයෙන් පිරිනමන විවිධ අනුශාංගික දෑවලට සමත්කමක් දක්වන දෙනෙක් තමයි මේ ඉන්නේ. එදින් ඒ ප්‍රතිපල ලැබෙන අවස්ථාවක පිළිරු සම්මාන සංධ්‍යාවේ අපි මෙලෙස ඔවුන් වෙනුවෙන් ලබා දෙන සම්මානය මේ අවස්ථාවේදී ලබා දෙන්න. එහෙම තමයි කිව්වේ.
විනාඩිය කමක් නැද්ද? එතකොට සිත මගේ channel එකට එනකොට මේ සිත මගේ මල්ලි පුංචියා මගේ පුතා මෙයාව ගන්නකොට මෙයා කිසිම තැනක රඟපාලා තිබ්බේ නැහැ. ඇත්තටම වෙන ජොබ් එකක් කර කර හිටියේ යමන් කියලා ඇදගෙන කොළඹ එක්කගෙන ආවේ. කොළඹ එනකම් දන්නේ නැහැ මොකටද දෙන්නේ කියලා. එතකොට ඒ ඇවිල්ලා ඉවර වෙලා අපි දෙන්නගේ කියන සුවිශේෂී කැපවීම මත විශේෂයෙන්ම මල්ලිගේ තියෙන කැපවීම මත මට තිබ්බ යම් කිසි අත්දැකීමක් මත අද මේ වෙනකොට අපි අපේ channel එකේ යම් මට්ටමකට අපි ඇවිල්ලා ඉන්නවා. දැන් මූ අයින් කරොත් නම් මට මෙහෙම කන්න. එතකොට දැන් අර මුලින්ම වෙනපු අය කලින් සිතාව ඉවත් කරා කියලා හිතාගෙන මට වෙනපු අය දැන් මේ සිතාවට පණ ඇරලා. හරිද? එතකොට මෙතන ඉන්න යම් කිසි ආදුනික පිරිසක් මම දැක්කා සම්මාන ලබා ගන්නවා සහතිකපත් ලබා ගන්නවා. ඔබට දැක්කද කතාවක් මම මේ කියන්නේ? ආදුනිකයි කියලා ඉන්න මේ තලයේදී තමයි ඔබට ප්‍රමීණෙක් වෙන්න පාර හොයාගන්න පුළුවන් වෙන්නේ. ඒකට ලොකු කැපකිරීමක් තියෙනවා. තමන්ගේ අතේ තමන් ගැන ලොකු විශ්වාසකුත් එක්ක ඒකට විශාල කැපකිරීමක් තියෙනවා. අපේ YouTube channel එකේ අපි සමහර වෙලාවට අපි දෙන්න විතරක් නෙවෙයි අපි තවත් නළු නිළියෝ භාවිත කරලා මෙතනම ඉන්නවා. ඒ සමහර රංගන ශිල්පීන් ශිල්පිනියන් අපිත් එක්ක වැඩ කරන බොහොම ගෞරවයෙන් සිහිපත් කරනවා. නම්බසින් කියන්නේ පද්මක වෙනිද නී ගාලිනාව කරනවා. නම්බසින් කියන්නේ ගොඩක් අය ඉන්නේ ඉස්සත් එහෙමත් නොකිය මම කියන්න. ඉතින් මේ අපිට එහෙම අවශ්‍ය වෙනවා සමහර වෙලාවට අපේ YouTube එකේ සමහර කතා වලට වැඩි පිරිසක් අවශ්‍ය වෙනවා. මම එහෙම අවශ්‍ය වෙලා එක දවසක් මට මැසේජ් කරපු අය අතරින් මම මේ කීලා ඊ මට කල්පන්න chance එකක් දෙනවා එහෙම කියලා අපිට මැසේජ් දෙනවානේ. ඒ මිනිහකට ගිහින් ඉවරලා මම එයා කරපු චූටි වැඩක් දෙයක් තිබ්බා. ලොකෝවත් නැහැ. අපිට අවශ්‍ය මට්ටමේ ආධුනික මට්ටම පිළිබඳව කියන්නේ මම කෝල් එකක් අරගෙන යෝමාලින් පොඩි වැඩක් තියෙනවා ඔයාලට පොඩි chance එකක් දෙන්න පුළුවන් කියලා. මොකද ලනම් ඉස්සෙල්ලම අහපු දෙ මගේ. කාට හරි කියන්න පුළුවන්ද? අයි පේමන්ට් ෆෝම් එක කියන්නේ. නෑ මේක වරදක් කියලා මම කියන්නේ. ඒකත් අහන්න ඕන කාරණාවක් තමයි. හැබැයි පළවෙනි ප්‍රශ්නය ඒක වුණාම එතනින් එහාට අපේ සංවාදය කෙටි වෙනවා. මම මේ ශේෂ්ත්‍රයට YouTube නාලිකාවලට එන්න කලින් ටෙලිනාටි කීපයක මම අරගෙන බලලා තියෙනවා. කවදාවත් පේමන්ට් අහලා නෙවෙයි අද මෙතනට ඇවිල්ලා ඉන්නේ. මෙතන ඉන්න රංගන ශිල්පීන් ශිල්පිනියන් ඉන්නවා අපේ වැඩවලට අපි YouTube channel එකක් අකේ පොඩි වැඩක් තියෙනවා වෙන්න පුළුවන් දෙයක් කියලා අහුවාම කවදාවත් පේමන්ට් අහලා නැහැ මම. අදට අහන්නේ නැති අය ඉන්නවා. මල්ලි මොකද්ද වැඩේ? අපි ආසයි ඕනොත් එක වැඩ කරන්න. ඊයේ ඉවර වෙලා ඇවිල්ලා අපි මේ ශේෂ්ත්‍රයේ පොයල බල ඉවර වෙලා ඒගොල්ලන්ගේ ගාන ජීර පොයල බල යනකොට ඒක දෙනවා. හැබැයි අපි නහන්නේ. ඉතින් ප්‍රවීණයන් අතරේ එහෙම දේවල් තියෙනකොට ආධුනිකයෝ වෙච්ච අයට සමහර වෙලාවට මේ වගේ දේවල් වුණාම අර ගමන පොඩ්ඩක් අඩාල වෙනවා. ඒ නිසා ආධුනික අය මෙතන ඉන්නවා නම් ඔය කියන්නේ වැඩේට වැඩේ තමයි වැඩේ. ඒ වැඩේට ලොකු කැපකිරීමක් එක්ක සමහර වෙලාවට සමහර ප්‍රවීණයෝ ඉන්නවා සල්ලි ඕනේ නැහැ. සල්ලි නැතුව වැඩ කරන්න කියන එක මම කියන්නේ. එහෙම මුදල් ඉස්සර ගත්තාම අර තමන්ට යන්න තියෙන තැන නොබෙණි යනවා. ඒ නිසා ඉස්සන් අයලා අපි බොහොම තාම ගරු කරන රංගන ශිල්පීන් ඉතින් මෙතුමන්ලා දන්නවා මෙතුමන්ලා ඒ ගමන ඇවිල්ලා තියෙන නිසා කොයි වගේ කැපකිරීමද කරලා තියෙන්නේ කියලා. ඉතින් ඔබට කියන්න තියෙන්නේ දැනකට ඉන්න කට කන වෙනවා. ඒ කට නොකෑවොත් අද මේ සමහර ප්‍රවේශ ඉගෙනගෙන තියෙනවා. අද මේ මාත් එක්ක ඉන්න සිතා මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ ඒ කට කාපු නිසා. ඔබට සිතෙක් හෝ කොහොමද කෙනෙක් රටම දන්න කෙනෙක් වෙන්න බැරි නෑ. ඒක අපිට එලිම තියාගන්න. බොහොම සතුටුයි. ගොමත් විශ්වකේ වදන් ටික හරි වැදගත් වෙනවා. ප්‍රාථමික ගේසිංහ ලියනවා සකේනි ප්‍රදි කාසි සොලවන්නට පෙර පදේ නදී. ලස්සන කතාවක් තියෙන හොයලා බලන්න. ඊයේ දින දවසේදී
මේ කලාකරුවා රැකගන්න ඕනේ. කලාකරුවා රැකගන්න බොහෝ දේවල් කතා කරනවා. කලාකරුවා නියෝජනය කරලා දේවන්නව කියලාද කලාකරුවන් වගේ කතා කරන්නේ. හැබැයි මේ උත්තේජනය මෙවැනි සම්මාන වලදී අපි හදන්නේ අනාගත පරම්පරාව. මහිතනායක ආශිර්වාදයක් වේවි කියලා. ඉතින් අපි අපේ පැමිණි ප්‍රධාන ආරාධනා මුදල් ත්‍යාග ලබා දීම සඳහා අපි නැවත වතාවක් වෙන ත්‍යාග ලබා දීම සඳහා ගෞරවණීයව අපි ආරාධනා කරනවා ඒතාවට අපේ ආදරණීය රියල් ස්මාර්ට් ග්ලෝබල් ආර්ෂණ ප්‍රවත් අපේ ප්‍රමාදයන් හොඳ ප්‍රසන්න දෙකක් Over, mama oldu dasa daha yakın hisseler de bunu bu dinlerde
වෙනස් දැනුමෙන් පෝෂණය වෙලා අධ්‍යක්ෂකෙන් පෝෂණය වෙලා අවබෝධයෙන් පෝෂණය වෙලා තව එක දෙයක් තියෙනවා ඔබ දෙනාගේ විශ්වාස යෝග්‍ය තව බොහෝ කලක් පවත්වාගෙන ගොස් මේකට වඩා දේවල් මේ අනාගත පරපුර වෙනුවෙන් කරන්න ඔබ කරන්නේ අද පරපුරක් පවත්වා